මේක FL double plug වාහනයක්. එතකොට මේකේ ලෙඩේ තිබ්බේ උදේට ස්ටාර්ට් කරන්න ගොඩක් අමාරුයි. මාර ගේමක් දෙන්න ඕනලු උදේට ස්ටාර්ට් කරන්න. එතකොට අපි දැන් මේක චෙක් කරලා බැලුවා. චෙක් කරලා බලද්දි ඔයගොල්ලන්ට පේන ඇති වෙලා තියෙන්නේ මොකද්ද කියලා. පේනව නේද එක්සෝස් වෑල් එකට වෙලා තියෙන දේ. එක්සෝස් වෑල් එකේ පොඩ්ඩක් කට නිකන් ඒ හරි ගැවිලා වගේ තියෙන්නේ. එන්න හරි නිකන් ගැවිලා වගේ. එතකොට ඒකෙන් ලීක් වෙනවා. ඒ වෑල් එක ලීක්, එක්සෝස් වෑල් එක. එතකොට එක්සෝස් වෑල් එක ලීක් කියන්නේ ඇත්ත තමා ස්ටාර්ට් කරන්න එන්න ගේමක් දෙන්න ඕනේ ඉතින්. එතකොට ඔන්න දැන් අපි බලමු මේකට පෙට්‍රල් ටිකක් දාලා කොහොමද ලීක් එක කියලා. පේනව නේද ලීක් එක? මෙහෙම තියෙද්දි ඉතින් පෙට්‍රල් කරන්නෙත් නෑ, වාහන අදින්නේ නෑ. එතකොට මිස් කරනවා. ඔය වගේ ලෙඩ ගොඩක් එනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වගේ පොඩි හරි ලෙඩක් තියෙනවා නම් ඉක්මනින්ම බෙහෙත් ගන්න, ලෙඩේ ලොකු කරගන්න එපා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ළඟම ඇති ගෑරේජ් එකට ගිහිල්ලා ඒ දේවල් කරගන්න..